ඉතින් යාළුවනේ තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයා පළවෙනි පාට නම් අපේ වීඩියෝස් බලන්නේ පල්ලෙහෙන් subscribe කරලා subscribe button එකට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ affiliate marketing ගැන. ඔයාලා මේකදී ගොඩක් හොයන දෙයක්, සමහරවිට ගොඩක් අයට ප්‍රශ්නයක් වෙලා තියෙන දෙයක් තමයි මේ affiliate marketing කියන්නේ. ඉතින් ඒ හින්දා මම හිතුවා affiliate marketing කියන්නේ මොකක්ද? affiliate marketing වල වැඩ කරන්නේ කොහොමද? ඒ වගේම affiliate marketing වල වැඩ කරන්න නම් ඔයාලට ඕන කරන sites මොනවද කියලා ගැන මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න. ඒ හින්දා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. ඉතින් අපි මුලින්ම කතා කරමු affiliate marketing කියන්නේ මොකක්ද කියලා. affiliate marketing කියලා කියන්නේ තවත් කෙනෙක්ගේ product එකක්. එහෙම නැත්නම් තවත් company එකකින් හදපු product එකක් වත් තව කෙනෙක්ට විකුණන එක. ඉතින් මේක හරිම ලේසියෙන් කරන්න පුළුවන් දෙයක්. මේක මේ විදිහේ ලෝකෙ ගොඩක් කරන දෙයක්. ඉතින් මේ කම්පැනි එකකින් වා ප්‍රොඩක්ට් එකක් තෝරගන්නවා සයිට් එක රෙජිස්ටර් වෙන්න ඕනේ. අපි ඊළඟට කතා කරමු මොනවද මේ සයිට්ස් කියන එක. ඉතින් මුලින්ම අපි බැලුවොත් එහෙනම් මේ ප්‍රොඩක්ට් එක වා තෝරගත්තාට පස්සේ ඔයාලට පුළුවන් සෝෂල් මීඩියා එහෙම නැත්නම් වෙබ් එකක් කරහා එහෙම නැත්නම් ඊමේල් මාකටිං වගේ කියන දේවල් හරහා ඔයාගේ මේ ලින්ක් එක එහෙම නැත්නම් ප්‍රොඩක්ට් එක තව කෙනෙක්ට දෙන්න. ඉතින් මේක ඇත්තටම අපි කිව්වොත් එහෙනම් ලංකාවේ කෙනෙක්ට නම් දීලා වැඩක් වෙන්නේ නැහැ. ලංකාවෙන් පිට ඕන කෙනෙක්ට මේක වා දුන්නාන් පස්සේ ඒගොල්ලෝ කැමති නම් මේ ප්‍රොඩක්ට් එක ඒගොල්ලෝ බලලා ගන්නවා. ඉතින් මේ ගන්නවට ඔයාලට සල්ලි හම්බෙන්නේ කොහොමද බැලුවොත් එහෙම ඒ කම්පැනි එකෙන් ඔයාලට මේ ප්‍රොඩක්ට් එකේ වටිනාකම 100 කිහිපයක් කමිෂන් එකක් විදිහට ගෙවනවා. ඒ කියන්නේ හරියට කිව්වොත් එහෙම ඔයා හිතන්න ඩොලර් 100ක ප්‍රොඩක්ට් එකක් ඔයා විකුණනවා. ඉතින් ඒකෙන් ඔයාලට 150ක හෝ 175ක කමිෂන් එකක් දුන්නොත් අපි හිතමු 150ක් කියලා 150ක ඔයාලට කමිෂන් එකක් හම්බ වෙනවා නම් අර ඩොලර් 100 ප්‍රොඩක්ට් එකෙන් ඔයාලට ඩොලර් 50ක් හම්බ වෙනවා. ඉතින් ඒ ප්‍රොඩක්ට් එකම 10 දෙනෙක්ට කොහොම හරි සෙල් කරගත්තොත් එහෙම ඔයාලට නිකම්ම ඩොලර් 500ක් එතනදී ඇවිල්ලා ඉවරයි. ඉතින් මේ විදිහට තමයි මේක වෙන්නේ. ඉතින් ඔයාලට හරිම ලේසියෙන් මේක කරන්න පුළුවන්. ඉතින් මේකෙදි ගොඩක් අය අහන ප්‍රශ්නයක් තමයි මේකට මුදල් වැය වෙනවා. මේක අපි ප්‍රොඩක්ට් එක මිලදී ගන්න ඕන. ඔයාලට මේකට 1 රුපියලක්වත් වියදම් වෙන්නේ නැහැ. ඔයාලට මේකට වැය වෙන එකම දේ තමයි ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකෙන් යන GB ප්‍රමාණය විතරයි. ඉතින් ඇත්තම කිව්වොත් එහෙනම් මේක ඔයාලට හරිම ලේසියෙන් පටන් ගන්න පුළුවන්. මේක ඇත්තටම හරිම ලේසි දෙයක්. මේක කරන්නවා පොඩ්ඩක් හිතලා වැඩ කරන්න විතරයි ඕනේ. ඉතින් අපි බලමු මේක කරන්න නම් ඔයාලා රෙජිස්ටර් වෙන්න ඕන සයිට්ස් මොනවද කියලා. මොකද ඔයාලා ප්‍රොඩක්ට් එකක් තෝරගන්න ඕනේ මොකක් හරි ඇෆිලියේට් ප්‍රොඩක්ට් තියෙන සයිට් එකයි. ඉතින් මේ වෙද්දි ලෝකේ ගොඩක් ප්‍රසිද්ධ සයිට්ස් තියෙනවා. සමහර සයිට්ස් නම් මේ වෙද්දි ලංකාවට වැඩ කරන්නේ නැහැ. අපි බලමු ලංකාවට වැඩ කරන සයිට් මොනවද කියලා. ඉතින් මුලින්ම මම ඔයාලට කියලා දෙන්න යන සයිට් එක තමයි මේ ජේවිසු කියන එක. මේ ජේවිසු එකේ ඇත්තටම ඔයාලට ලේසියෙන් රෙජිස්ටර් වෙන්න පුළුවන්. කිසිම දෙයක් මේකෙදි ඉල්ලන්නේ නැහැ. මම අනිවාර්යෙන් තව වීඩියෝ එකකින් දාන්නම් ජේවිසු account එකේ වැඩ කරන්නේ කොහොමද, රෙජිස්ටර් වෙන්නේ කොහොමද, ඒකේ ප්‍රොඩක්ට් එකක් තෝරන්නේ කොහොමද. මේ වගේ හැම දෙයක්ම තියෙන වීඩියෝ එකක් ජේවිසු එක ගැන දාන්න. ඉතින් ජේවිසු එකේ ඔයාලට ලේසියෙන්ම රෙජිස්ටර් වෙන්න පුළුවන් අනිවාර්යෙන්ම. හරියට Facebook account එකක් හදනවා වගේ තමයි ජේවිසු එකේ account එක හදන්න තියෙන්නේ. ඉතින් ඔයාලට ජේවිසු එකේ රෙජිස්ටර් වුණාට පස්සේ මෙන්න මේ වගේ තමයි ඔයාලට තියෙන්නේ. ඉතින් මෙතන එක එක කැටගරිස් තියෙනවා. ඔයාලට මෙතන පේන ඇති කැටගරිස් කියලා තියෙනවා. මෙතන කැටගරිස් වලට ගියාම එක එක කැටගරි වර්ග තියෙනවා. මේකෙන් ඔයාලට කැමති කැටගරි එකක් තෝරලා මෙතන ප්‍රොඩක්ට් එකක් තෝරගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලා ජේවිසු එකේ තියෙන ප්‍රශ්නයක් තමයි එකපාරටම ප්‍රොඩක්ට් එකක් කරගෙන ඔයාලට කරන්න බෑ. ඔයාලා මෙතන පේන ඇති රික්වෙස්ට් කියලා තියෙනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝෙන් කතා කරමු කොහොමද මේවා රික්වෙස්ට් එක කරන්නේ, මේක කොහොමද ප්‍රොඩක්ට් එකක් තෝරගන්නේ, මේ වගේ දේවල් ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු. මොකද නැත්තම් මේක තවත් ගොඩක් දිග් වෙන හින්දා. ඉතින් ජේවිසු එකේ වලට රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලගේ ඇෆිලියේට් වැඩ මේ ජේවිසු කරා කරන්න පුළුවන්. ඉතින් තව සයිට් එකක් තමයි ජේවිසු වලට අමතරව තියෙන මෙන්න මේ warriorplus. මේ warriorplus එක හරියම ලේසියෙන්ම රෙජිස්ටර් වෙන්න පුළුවන් සයිට් එකක්. ඒ වගේම තමයි මේකෙදි ගොඩක් ප්‍රසිද්ධ සයිට් එකක්. ඉතින් warriorplus එක ගැන මම ඔයාලට කලින් වීඩියෝ එකක් කරා මතක ඇති. ඔයාලා ඒ වීඩියෝ එක තාමත් බලලා නැත්නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒක ලින්ක් එකක් දාන්න. ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලලා warriorplus එකේ කොහොමද වැඩ කරන්නේ, ප්‍රොඩක්ට් එකක් අප්රූව් කරන්නේ කොහොමද, මේ කියන දේවල් ගැන පොඩ්ඩක් දැනගන්න. ඉතින් ඒ වීඩියෝ එක මම ඔයාලට බලන්න කියලා කියනවා. එහෙම වුණොත් ඔයාලට warriorplus එකේ වැඩ කරන විදිය ලේසියෙන්ම තේරුම් ගන්න පුළුවන්. ඉතින් අපිට ඊළඟට තියෙන හොඳම සයිට් එක විතර ගත්තොත් එහෙම clickbank. ගොඩක් අය මේදී අහලත් ඇති clickbank ගැන. නමුත් මේකෙදී අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මේ clickbank site එකේ ලංකාවේ ඉඳගෙන රෙජිස්ටර් වෙන්න බෑ. ඇත්තම කිව්වොත් අපිව clickbank account එකෙන් blacklist කරලා තමයි තියෙන්නේ. නමුත් ඇත්තටම මේ clickbank account එක තාමත් අපිට හදාගන්න පුළුවන් වෙන ක්‍රම තියෙනවා. ඉතින් මම වෙන වීඩියෝ එකකින් ඔයාලට ඒකත් කියලා දෙන්නම්. මොකද clickbank account එකක් හදන්න ටිකක් වෙලා යනවා. ඉතින් මේකේ ඔයාලට try කරලා මොනවද බලන්න පුළුවන්. සාමාන්‍ය විදිහට මේක රෙජිස්ටර් වෙන්න නම් ඔයාලට හම්බ වෙන්නේ නැහැ.
ඉතින් ක්ලික් බෑන්ක් එකේ ඔයාලා රෙජිස්ටර් වෙන්න බැරි වුණත් JVSU හරි warriorplus හරි කියන දෙක යූස් කරලා ඔයාලට මුල ප්‍රොඩක්ට් එකක් තෝරගෙන ක්ලික් බෑන්ක් වලින් වැඩ කරන්න. ඉතින් අපි බලමු ඊළඟට කොහොමද මේකේ ප්‍රොඩක්ට් එකක් තෝරගන්න මොනවද ඔයාලා දැනගෙන ඉන්න ඕන කරුණු මේ වගේ දේවල් ටික. ඉතින් ඔයාලා ඇෆිලියේට් මාකටිං කරනවා නම් ඔයාලා දැනගන්න ඕන පළවෙනිම දේ තමයි නිච් එකක් කියන එක. නිච් එකක් කියන්නේ මෙන්න මේ වගේ කැටගරිස් වල. මේ කැටගරිස් කියන්නේ අපි හිතමුකෝ ඔයා තෝරගත්තේ health and fitness ඒ කියන්නේ සෞඛ්‍ය පැත්ත කියලා. එතකොට මේ සෞඛ්‍ය පැත්තේ ඒ කියන්නේ මෙතන ඔයාලට පේන ඇති health and fitness මෙතන තියෙනවා මේ විදිහට. ඉතින් health and fitness මේ විදිහට තියෙනකොට ඔයාලට පේන ඇති කැටගරිස් ගොඩාක් තියෙනවා. ඉතින් මේ කැටගරිස් ඇතුළේ තියෙන products. ඉතින් මේ විදිහට තමයි මේවා එක එක විදිහට කැටගරි කරලා තියෙන්නේ. මේකට තමයි නිච් එකක් කියන්නේ. මේ එක දෙයක් නිච් එකක්. එතකොට මේ home and garden කියන තවත් නිච් එකක්. ඉතින් මේ වගේ නිච් තියෙනවා. ඉතින් මේකෙදි ඔයා හොඳ නිච් එකක් තෝරගත්තොත් ඔයාලට ලේසියෙන්ම ඔයාගේ ප්‍රොඩක්ට් එක සෙල් කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට ලේසි වෙන්න දෙයක් කියනවා. මේ වෙද්දි මිනිස්සෙක්ට අනිවාර්යෙන් ඕන කරන දේවල් තමයි මුදල්, සෞඛ්‍ය සහ විනෝදයෙන්. ඉතින් මේ කැටගරිස් තුන මේක ඇතුලේ තියෙනවා. ඒ තමයි e-business and e-marketing. ඒ වගේම තමයි කලින් කිව්ව health and fitness. ඒ වගේම තමයි entertainment. ඉතින් මේ කැටගරිස් තුන එහෙම නැත්නම් මේ නිච් තුනෙන් ඔයා කැමති එකක් තෝරගත්තොත් ඔයාලට හරිම ලේසියෙන් පුළුවන් මෙන්න මේක සාර්ථක කරගන්න. ඉතින් ඇත්තම කිව්වොත් මම යූස් කරන්නේ e-business and e-marketing ඒ වගේම තමයි health and fitness. මේ දෙකෙන් ඔයාලට හරිම ලේසියෙන් ප්‍රොඩක්ට් එකක් සෙල් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු e-business and e-marketing එක ඇතුළට ගිහිල්ලා මොනවද තියෙන ප්‍රොඩක්ට් කියලා. ඔයාලට පේනදී e-business and e-marketing ඇතුළට ගියාම එක එක ප්‍රොඩක්ට් ගොඩාක් තියෙනවා. මෙතන ප්‍රොඩක්ට් සාමාන්‍යයෙන් දහස් ගණන් තියෙනවා. ඉතින් අපි මේකේ ප්‍රොඩක්ට් වල නිකන් ඩීටේල් එකක් බැලුවොත් එහෙම මෙතන ප්‍රොඩක්ට් එකේ මේ සුපර් ඇෆිලියේට් සිස්ටම් කියන්නේ මේෙද්දි ලෝකෙ ගොඩක්ම විකිරෙන හොඳ ප්‍රොඩක්ට් එකක්. මේකේ ප්‍රොඩක්ට් එක ඇවිල්ලා $491 ප්‍රොඩක්ට් එකක්. ඉතින් මේකේ ඔයාලට ගෙවනවා සාමාන්‍යයෙන් 50% වගේ මුදලක්. ඉතින් ඒ කියන්නේ ඔයාලා මේ එක ප්‍රොඩක්ට් එකක් ඒ කියන්නේ මේ ප්‍රොඩක්ට් එක ඔයා එක එකට සෙල් කරොත් එහෙම ඔයාලට $200ක් වගේ මුදලක් හම්බ වෙනවා. ඉතින් ඔයාලා හිතන්න පුළුවන් අපි කොහොමද මේක සෙල් කරන්නේ? අපි කොහොමද මේක කෙනෙක්ට දෙන්නේ? අපි දුන්නට ගණීද මේක? ඇත්තම ගන්නවා. නමුත් ලංකාවේ කෙනෙක් නම් මේක ගන්නෙ නැහැ. ඔයාලා ඇත්තටම මේක ලංකාවේ කෙනෙක්ට විකුණන්න හදන එක ඔයාලගේ කාර්යය වීම. ඒ හින්දා ඔයාලා අනිවාර්යෙන් පිටරට ඉන්න කෙනෙක්ට තමයි මේක සෙල් කරන්න. ඉතින් මේකට කලින් ඔයාලා අනිවාර්යෙන් දැනගන්න ඕන දෙයක් තමයි ඔයාලා තෝරගන්න ප්‍රොඩක්ට් එක ගැන. ඉතින් අපි මේ ප්‍රොඩක්ට් එක තෝරගත්තොත් එහෙම ඔයාලට මෙතන ඒ සේල්ස් පේජ් එකට ආවහම පේනවා ඇති සම්පූර්ණ ඩීටේල් එකක් මේ ප්‍රොඩක්ට් එක ගැන තියෙනවා. මේ ඇවිල්ලා e-business and e-marketing එකේ තියෙන එක ප්‍රොඩක්ට් එක. ඒ ක්ලික් කරපුවාම මේ ප්‍රොඩක්ට් එක උඩ මේ වගේ තැනකට තමයි එන්නේ. ඉතින් මේකට කියන්නේ සේල්ස් පේජ් එක. මේ ඇවිල්ලා ඔයා යම් කිසි කෙනෙක්ට වගේ ලින්ක් එක දීලා එයා ආවොත් වගේ ලින්ක් ක්ලික් කරලා මෙතෙන්ට තමයි ඒගොල්ලෝ එන්නේ. ඉතින් මෙතනදී තමයි ඒගොල්ලෝ සල්ලි දීලා ප්‍රොඩක්ට් එක ගන්න. ඔයාලට මෙතන පේන ඇති දවස් 7ක ට්‍රයල් එකක් තියෙනවා කියනවා. ඉතින් මේ වගේ එක එක දේවල් මේ ප්‍රොඩක්ට් එකෙන් ප්‍රොඩක්ට් එකට වෙනස්. මෙතන ඔයාලට පේන ඇති countries මේ වගේ එක එක දේවල් දිනන මේ ප්‍රොඩක්ට් එකේ සේල්ස් පේජ් එක. ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලා ප්‍රොඩක්ට් එකක් තෝරගන්න ඕන. මේ ප්‍රොඩක්ට් එක තියෙන තැනට ඇවිල්ලා ඒ ප්‍රොඩක්ට් එක මොකද්ද? ඒකෙන් මොකද්ද වෙන්නේ? ඒ වගේම තමයි මේ ප්‍රොඩක්ට් එක කොහොමද ඔයා හඳුන්වලා දෙන්න තව කෙනෙක්ට මේ වගේ අයිඩියා එකක් ඔයා මෙතනින් ගත්තොත් තමයි ඔයාලා ලේසියෙන්ම මේ ප්‍රොඩක්ට් එක සෙල් කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් අය ගැන වැරද්දක් තමයි ප්‍රොඩක්ට් එක නිකන් දැකලා ඒක ක්ලික් කරලා ඒකෙන් ලින්ක් එක අරගෙන තව කෙනෙක්ට දෙන එක. ඉතින් මේ විදිහට ඔයාලා කරන්න කිව්වොත් කවදාවත් ඔයාලට ඇෆිලියේට් මාකටිං වලින් ප්‍රොඩක්ට් එකක් සෙල් කරගන්න බැහැ. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මේ විදිහට ප්‍රොඩක්ට් එක ගැන අවබෝධයක් ලබා ගන්න එක. ඊට පස්සේ අපි බලමු මේ ප්‍රොඩක්ට් එක සෙල් කරන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් මේ කොහෙන්ද ඔයා ප්‍රොමෝට් කරන්න කියලා. ඔයාලට මම කලින් වීඩියෝ එකකදී කතා කරා මතක ඇති Facebook එක කරහා කොහොමද මුදල් උපයන්නේ කියන එක. ඉතින් Facebook එක කරහා මුදල් උපයන්නේ කියන වීඩියෝ එක ඔයාලා බැලුවොත් මම ඒකේ link එක අනිවාර්යෙන් description එකේ දාන්නම්. ඒ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. ඒ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්නේ කොහොමද ඇෆිලියේට් මාකටිං Facebook කරහා කරන්නේ. ඇත්තටම හරිම ලේසි. Facebook එකේ තියෙන group වලට join වෙලා ඔයාලට තියෙන ලස්සන post එකක් හදලා දාන්න විතරයි. ඉතින් ඔයාලට තේරෙනවා කිසිම වියදමක් ඒකට යන්නේ නැහැ ඔයාලට. ඉතින් sell එකක් හැදුනොත් ඔයාලට මේ මුදල අතේ. ඉතින් මේ post එකක් හදලා ඔයාලට ඒක post කරන්න යන්නේ ඇත්තටම විනාඩි 5ක වගේ කාලයක්. ඉතින් හරියට බැලුවොත් ඔයාලා මේ site එකට එන්න. ඇවිල්ලා ඔයාලා link එක අරගෙන product එක ගැන පොඩි දැනුමක් ගත්තා. ඉතින් ඔයාලට Facebook එකේ ගිහිල්ලා post එකක් දාලා ඒ ටික ඔක්කොම කරන්න උපරිම ඕන විනාඩි 20ක් වගේ. ඉතින් ඔයා දවසට මේ වගේ එක post එකක් දාලා මුළු ලෝකෙටම පේන post එකක් ඔයා දාන්න. ඉතින් මේක දැම්මහම ඒකෙන් එක්කෙනෙක් හරි මේ product එක නිකම්ම හරි click කරලා ගත්තොත් ඔයාලා හිතන්න ඔයාලා කිසිම දෙයක් නොකර තමයි මේ මුදල් වගේ අතර එන්නේ. ඉතින් මේක හරිම ලේසි දෙයක්. මේක 100%ක් වැඩ කරන දෙයක්.
ඉතින් ඒ වගේම තමයි social media තව දිනවා. Instagram එහෙම නැත්නම් Twitter, Pinterest මේ වගේ දේවල් හරහා ඔයාලට මේ post දාලා ඔය කට්ටිය ගෙන්න ගන්න පුළුවන්. ඉතින් YouTube කරන කට්ටියට උනත් මේ වෙද්දි YouTube එකෙන් ගොඩක් අය මේ affiliate marketing කරනවා. ඔයාලට හොයලා බැලුවොත් හොයාගන්න පුළුවන්. ඉතින් YouTube එකේ උනත් ඔයාලට වීඩියෝ එක description එකක් ඇතුලේ මේ දේ දාලා කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් social media පැත්තෙන් මේක කරන්න. ඒ වගේම තමයි ඔයාලට තව ක්‍රමයක් තමයි මේක කරන්න පුළුවන් email marketing. ඉතින් email marketing කරන්න නම් සමහරට මේ දේවල් දන්නේ නැතුව ඇති. email marketing කරන්න ඔයාලට email තියෙන්න ඕනේ. ඉතින් email ඔයාලට පුළුවන් ලේසියෙන්ම කිසිම මුදලක් වියදම් නොකර Google එකෙන් ඔයාලට email download කරගන්න. ඉතින් මේක කරන විදිය මම ඔයාලට තව වීඩියෝ එකකින් කියලා දෙන්නම්. ඉතින් email marketing කරන්න නම් ඔයා කරන්න ඕනේ ඉස්සෙල්ලාම email ටිකක් එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ email ටිකක් එකතු කරගත්තට පස්සේ ඔයා කරන්නේ ඒකට ඔයා ලස්සන email එකක් හදලා මේකේ link එක දාලා ඒගොල්ලන්ට යවනවා. ඉතින් මේ email එක ලංකාවේ මේ පිටරට ගොඩක් අය email එක තමයි ගනුදෙනු කරන්නේ. ඒගොල්ලෝ email බලනවා, ඒගොල්ලන්ගේ inbox එකට email අනිවාර්යෙන් ඒගොල්ලෝ කියවනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ email එකක් කරහා ඔයාලගේ මේ affiliate link එක එහෙම නැත්නම් ඔයාලගේ product එක තව කෙනෙක්ට දීලා sell කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් email marketing කරා මේක sell කරගන්න. ඉතින් ඔයාලට blog එකක් හරි එහෙම නැත්නම් website එකක් හරි තියෙනවනම් ඔයාලට පුළුවන් ඒකට මේ affiliate link එක දාලා ඒක ගැනත් මොකක් හරි post එකක් දාලා ඒක හරහත් මේක විකුණ ගන්න. ඉතින් මේ විදිහට ඔයාලට එක එක ක්‍රම වලින් පුළුවන් මෙන්න මේ දේ sell කරන්න. ඒ කියන්නේ මේක promote කරන්නයි ඔයාලට ඇත්තටම තියෙන්නේ. ඉතින් හරිම ලේසි දෙයක්. ඔයාලට දවසට මේකට පැයක් වැය කරොත් එහෙම ඔයාලට එක product එකක් දවසට කරොත් එහෙම හරිම ලේසියෙන් මේක කරන්න පුළුවන්. මම ඉස්සරහා වීඩියෝ වලින් ඔයාලට අනිවාර්යෙන් කියලා දෙන්නම් affiliate marketing කරන්න පුළුවන් තව විදි කොහොමද social media වල ඔයාලා මේක කරන්න යන්නේ, මේ social media වලින් කොහොමද ඔයා මේකේ post එකක් ලස්සනට හදාගන්නේ, මේ වගේ ගොඩක් දේවල් අපි ඉස්සරහට කතා කරමු. ඉතින් දැනට ඔයාලට පුළුවන් සාමාන්‍ය විදිහට මේක පටන් අරගෙන Facebook එක කරා මම කලින් වීඩියෝ එකත් ඔයාලට කිව්ව මතක ඇති. ඒක බලලා ඔයාලට පුළුවන් Facebook එකේ group එකක් වල කොහොමද group එකට කොහොමද post එකක් දාන්නේ, group එකක් කරා කොහොමද link එකට කට්ටිය ගෙන්න ගන්නේ. මේ වගේ ගොඩක් දේවල් ඔයාලට මුලින්ම පොඩිවට පටන් ගන්න මේක ඔයාලට කරන්න පුළුවන්. දවසට විනාඩි 20ක් 30ක් වැය කරොත් ඔයාලට එක product එකක් Facebook එකේ promote කරගන්න හරිම ලේසියෙන් පුළුවන්. ඉතින් ඔයාලට තේරෙනවා ඇති affiliate marketing කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. ඔයාලට කරන්න කිසිම දෙයක් නැහැ අත්‍තරම. ඔයාලට තියෙන්නේ හොඳ product එකක් තෝරගෙන ඔයාගේ Facebook එකේ එහෙම නැත්නම් Instagram එකේ post එකක් හදලා ඒකේ link එක දාන්න විතරයි. ඉතින් මේක ගොඩක් ගැඹුරට හිතන්න දෙයක් නෙමෙයි. ඉතින් මේක ඔයාලට අනිවාර්යෙන් කරන්න පුළුවන්. මේක අනිවාර්යෙන් සක්සස් කරගන්න පුළුවන් දෙයක්. මොකද මේ වෙද්දි ලංකාවේ වගේම පිටරට අයත් ඉන්ටර්නෙට් එකෙන් මුදල් හොයන්න පෙළඹිලා තියෙනවා. ඉතින් ලංකාවේ අය වගේ අර ඇඩ් ක්ලික් වගේ දේවල් නෙමෙයි ඒගොල්ලෝ කරන්නේ. ඒගොල්ලෝ කරන්නේ අනිවාර්යෙන්ම e-commerce එහෙම නැත්නම් affiliate marketing මේ වගේ දේ තමයි. ඉතින් ඒවා කරන අයට අනිවාර්යෙන් ඕන කරන tool වර්ග තියෙනවා. ඒ කියන්නේ වා හිතන්න affiliate marketing කරන කෙනෙක්ට එක එක email marketing කරන tool තියෙනවා. ඉතින් ලංකාවේ වගේ ඒගොල්ලෝ ෆ්‍රීම නෙමෙයි කරන්නේ. ඒගොල්ලෝ මුදල් වියදම් කරලා මේවට වැඩ කරන්නේ. ඉතින් ඒ හින්දා ඔයාලට ලේසියෙන්ම මේ product එයාලට sell කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ තමයි ඔයාලා මේ දෙද්දි දන්නවා ලෝකේ ගොඩක් අය මේ දෙද්දි තරබාරුව නැති කරගන්න එක එක වර්ගේ වැඩ කරනවා. ඉතින් health and fitness පැත්තෙන් ඔය කැටගරි එක තෝරන් වැඩ කරනවා නම් ඔයාලට ලේසියෙන්ම පුළුවන්. ladies ලා එහෙම නැත්නම් පිරිමියා වුණත් පිටරට ටාගට් කරලා මේ බර අඩු කරගන්න එක එක ක්‍රම යෝගා වර්ග මේවා තියෙන ප්‍රොඩක්ට් තියෙනවා. ඉතින් මේ වුණත් ඔයාලට සෙල් කරලා හරිම ලේසියෙන් මේවා සෙල් කරගන්න පුළුවන්. ඉතින් තව කෙනෙක් කියන්න පුළුවන් ඔයා කියන තරමට මේක ලේසි නැහැ කියලා. ඇත්තටම මේක ලේසි මේක කරන්න පුළුවන්. මේක පොඩි උනන්දුවක් විතරයි ඔයාලට තියෙන්න ඕනේ. ඇත්තම කිව්වොත් එහෙම මමත් මුලින්ම මේක පටන් ගත්තේ අපි කොහොමද පිටරට කෙනෙක්ට සෙල් කරන්නේ කියලා. නමුත් ඔයාලා දවසක් දෙකක් මේක කරගෙන යද්දි ඔයාලට තේරෙයි ඔයාගේ link එක කී දෙනෙක් ක්ලික් කරනවද, ඔයාගේ link එකට කී දෙනෙක් message කරයිද. ඔයාටම තේරෙයි මේක කරගෙන යද්දි මේක ඇත්තටම කරන්න පුළුවන්ද බැයිද කියලා. ඉතින් මම ඔයාලට කියන්නේ මේ වීඩියෝ එක බලලා අඩුම තරමේ ඔයගොල්ලෝ දවස් 5ක්වත් try කරලා බලන්න. ඔයාලටම තේරෙයි මේක කරන්න පුළුවන්ද බැයිද කියන එක. ඉතින් මේකට ඔයාලට ඕන කරන්නේ එකම දේ උනන්දුව විතරයි. ඔයාලට ඉන්ටර්නෙට් එකෙන් මුදල් උපයන්න පුළුවන් නම් දැනගන්න ඕන පළවෙනිම දේ තමයි ඔයාලට උනන්දුව තියෙන්න ඕන. දවසක් දෙකක් කරලා ඔයාලට එකෙන් මුදලක් ලැබෙන්නේ නැත්නම් ඔයාලා ඒක අතහැරලා දානවා නම් ඔයාලට කවදාවත් ඉන්ටර්නෙට් එකෙන් මුදල් උපයන්න බෑ. ඒකට හේතුව තමයි ඉන්ටර්නෙට් එකෙන් මුදල් උපයන්න ඔයාලට මාසයක් දෙකක් යන්න පුළුවන්. සමහරුන්ට අවුරුද්දක් ගිය කාලේ තියෙනවා. ඉතින් මේක ඉවසීම තියෙන්න ඕන. අනිවාර්යෙන් ඔයගොල්ලෝ මේක පටන් අරගෙන කරලා බලන්න. මම 100%ක් දන්නවා මේක සාර්ථකයි කියන එක. ඉතින් ඔයාලටත් මම කියන්නේ මේක අනිවාර්යෙන් පටන් අරන් කරන්න කියලා. ඉතින් ඔයාලා හිතනවා නම් මම අද ඔයාලට කියලා දුන්න දේ වැදගත් වෙන්නේ නැති කියලා. අනිවාර්යෙන් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයාලට වීඩියෝ එකේ මොකක් හරි ගැටලුවක් එහෙම නැත්නම් ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවනම් අනිවාර්යෙන් යටින් කමෙන්ට් කරන්න. මම අනිවාර්යෙන් ඔයාලට රිප්ලයි කරන්නම්. ඉතින්
තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහෙන් subscribe කරලා subscribe button එකට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙනකම් අද නම් සමු ගන්නවා. එහෙනම් යාළුවනේ ඔයාලට සුබ දවසක්.